Sadu, sadu, sadu. Not kolla. Mesmerized. I'm not a part of it. Go, I'm not just out of it. හෙලෝ ඔයාලා හැම දෙනාටම මේ ලැබුවා වූ සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔව් මන් දන්නවා ටිකක් පරක්කුයි තමයි ඔයාලා වෙනුවෙන් මේ ප්‍රාර්ථනාව ගේන්න. ඒ වුණාට මම පෝස්ට් එකක් කරහා ඔයාලට මතක ඇති අවුරුදු දවසේ ආදරයෙන් ඔයාලා වෙනුවෙන් මේ ප්‍රාර්ථනාව කරා. ඒත් වීඩියෝ එකක් හරහා කරන්නේ පළවෙනි වතාවට. ඉතින් මං හිතනවා මේ ලැබුව අලුත් අවුරුද්ද ඔයාලා හැමදෙනාටම ගොඩක් සුබ එකක් වෙලා ඇති කියලා. ඉතින් මේ පරණ අවුරුද්දේ මායි මගේ අම්මයි එකතු වෙලා කොකිස් පිච්චු එක තමයි කරේ. ඉතින් සුදු පුතත් තියාගෙන මෙන්න මේ විදියට තමයි අපි කොකිස් පිච්චුවේ. ඇත්තටම කියනවා නම් පළවෙනි වතාවට තමයි මං කොකිස් හැදුවේ. හරිම රහට ආවා. ඔන්න ඉතින් 14 වෙනිදා අලුත් අවුරුදු දවසේ උදේන්ම මායි හස්බන්ඩ්ුයි සුදු පුතයි එකතු වෙලා පොඩි ෆොටෝ ෂූට් එකකුයි වීඩියෝ ෂූට් එකකුයි කරා. මොකද මහත්තයාට 14 වෙනිදා වැඩ සිකුරාදා දවසකනේ තිබ්බේ. ඉතින් මෙහි අලුත් අවුරුදු සමරන්නේ නැහනේ. ඒකින්ද එයාට වැඩ. ඉතින් මම ගොඩක් දවස් ඉඳන් ප්ලෑන් කරලා සුදු පුතාගේ පළවෙනි අලුත් අවුරුද්ද හින්දා එයා වෙනුවෙන් ලස්සන සරමක් පර්සනලයිස් කරපු ලස්සන සරමක් එයාටයි තාත්තිටයි එතකොට මට විචිත්‍රවත් අවුරුද්දක් හින්දා මේ සැරේ විචිත්‍රවත් වර්ණයෙන් සැරසෙන්න කියලා තමයි මං තීරණය කරේ. ඉතින් මට වෙනම ලස්සන සරමක් lilystore.lk කියන online shop එකෙන් හරිම ලස්සන බතික් සාරාංශ එහෙම තියෙන shop එකක්. ඒකේ online shop එකෙන් මං order කරා. ඉතින් ගොඩක් දවස් ඉඳන් තමයි මං මේ ලස්සන ඇඳුම් ටික අපේ පවුල වෙනුවෙන් plan කරලා order කරේ. ඉතින් මේක personalized සාරාංශ දෙකක් සුදු පුතාටයි husbandටයි දෙන්නටම ගත්තේ. Salute! Udah api anda, nada betul. Apa videos dah mal mana? Sebab tahu tak kira kira. Mana mereka hari ni? Okay, ada kya nama me? Hari ni? Sadu kya nama betul? Sadu, sadu, sadu kya nama betul? Sadu, sadu, sadu kya lah. Api me betul malah gini. ඔන්න කිරිබත් හදමු. හරිද පුතේ? සාදු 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 කියවනේ මේ පැත්ත බලාගෙන දකුණු දිශාව බලාගෙන. හරිද පුතේ? රාවනිකාය. ඉතින් ඔන්න වාසනාව ගෙදරට ඉතිරෙන්න කියලා මායි සුදු පුතයි දෙන්නම එකතු වෙලා
ලිප ගිනි මෙලවීම නැකතට ඔන්න කරා. ඉතින් ඒත් එක්කම මම මේ දැන් ඇවිල්ලා ඉන්නේ පහන තියන්න. ඉතින් කිරි නම් ඉතුරුවේ නැහැ ගෙදර. මොකද අපිට ටිකක් බයයි. අපි වෙනත් රටක ඉන්නේ, අපාර්ට්මන්ට් එකක ඉන්නේ. ඉතින් මොකක් හරි දුමක් එහෙම එළියට යනකොට අනිත් මිනිස්සුන්ට ඒක කරදරයක් වුණොත් මොකද යාලා දන්නේ නැහනේ අපේ චාරිත්‍ර ගැන. ඉතින් ඒකෙන් ප්‍රශ්නයක් වෙයි කියලා හිතලා තමයි අපි ඒ දේ කරේ නැත්තේ. ඉතින් එහෙම කරන කට්ටියත් ඉන්නවා. ඒත් අපිට පොඩ්ඩක් බය හින්දා තමයි අපි කරේ නැත්තේ. ඉතින් ඔන්න කිරිබත නම් දැන් හැදීගෙන එන්නේ. ඉතින් ඒකට කිරි ටික දාන්න තමයි තියෙන්නේ. ඉතින් මෙදා පාර අවුරුද්ද මටයි මගේ හස්බන්ඩ්ටයි ගොඩාක්ම විශේෂ අවුරුද්දක්. මොකද පළවෙනි වතාවට අලුත් අවුරුද්දට අපේ පවුල ලොකු වෙලා අපිට ආදරණීය පුතෙක් එකතු වෙලා ඉන්නවා අපේ පවුලට. ඉතින් අපිට හරිම සතුටුයි සුදු පුතත් එක්ක එයාගේ වාසනාවත් අපේ ගෙදරට ඇවිල්ලා තියෙන එක ගැන අපිට ගොඩක් සතුටුයි. ඉතින් ඒත් එක්කම මගේ අම්මත් මගේ ආදරණීය අම්මත් මෙදා පාර අලුත් අවුරුද්දට මගේ ළඟ ඉන්නවා. ඉතින් ඒක තමයි මගේ තියෙන ලොකුම සතුට මෙදා පාර. සුදු පුතයි අපේ අම්මයි දෙන්නම මාත් එක්ක මෙදා පාර අලුත් අවුරුද්දට ගෙදර ඉන්න එක ගැන. ඉතින් ඔන්න කිරිබත් එක නම් ලෑස්ති. දැන් මේ මං සූදානම් වෙන ගමන් ඉන්නේ කැවිලි මේසේ ලස්සනට සූදානම් කරන්න. ඉතින් අම්මා ආච්චි නම් රෙඩි වෙන ගමන් තමයි දැන් ඉන්නේ. සුදු පුතා ඉන්නවා එයාගේ ඇක්ටිවිටි සෙන්ටර් එකේ. ඉතින් අම්මා ආච්චි ඉන්න හින්දා හොඳයි. නැත්තම් ඉතින් මට මේ හැම දෙෙම කරන්න නම් හම්බෙන්නේ නැහැ. මොකද සුදු පුතා මං කිව්වත් වගේ චුට්ටක් දඟයි. ඉතින් යාත් එක්ක ඉන්න ඕනේ, ආගාවින්ම ඉන්න ඕනේ. ඉතින් ඒක හින්දා අම්මා ආච්චි හිටියේ නැත්තම් මෙච්චර ලස්සනට දේවල් ප්ලෑන් කරලා කරන්න නම් හම්බෙන්නේ නැහැ. ඒක නම් ෂුවර්. Yay! Mikaya, see! Look at this! Wow! Wow! වැඩියෙන් තියෙන මොකද්ද කියලා බලන්න. Naughty Paula! Naughty Paula! ඉතින් ඒක දුකට හේතුවක් තියෙනවා. ඒ තමයි මායි සුදු පුතයි දෙන්නම මෙදා දවසේ අසනීපෙන් තමයි හිටියේ. කාලා බලන්නකො මගේ කොෆි එක. අම්මාචි සුදු පුතයි getting ready for Awurudu. Camera? Look the camera. Here? Look at the camera. Look at the camera. Hi. Hi guys. Hi dolls. Hi dolls. Hi dolls. Hi dolls. Yeah. Hi dolls. Hi dolls. එයා මේ මොනවාද mesmerized. අන්න අම්මාර බලන්නකො තාත්තගේ මේවා දැක්කද ඒක? අයියාගේ ඔළුව තියන්නේ ඒත් උනා. හැමතිස්සෙම කරන්නේ නෑනේ. ඉතින් මෙහෙම ආදරේ නේද සුදු පුතේ? කො අම්මාචි හයි කිය. Hi. Good. හයි. කො අම්මාචිගේ සරම. හයි. Wow, those flowers are to die for.
ඉතින් විචිත්‍රවත් මල් කලඹකුත් හස්බන්ඩ් ගෙනාවා අපේ කැවිලි මේසේ ගාවින් තියලා තියන්නේ. ඉතින් හැම අවුරුද්දෙම මල් ලස්සන ෆ්‍රෙෂ් ෆ්ලවර් බොකේ එකක් මට හස්බන්ඩ් ගෙනත් දෙනවා කැවිලි මේසේ ලස්සන කරන්න. ඉතින් ඔන්න මේ තමයි මගේ අපේ මෙදා පාර ලස්සන අවුරුද්දේ කැවිලි මේසේ. ඉතින් කෙහෙල් කොලත් හස්බන්ඩ් කොහමරි හොයාගන්න පුළුවන් වෙලා තිබ්බා. ඉතින් ඒ කෙහෙල් කොල තිබ්බ හින්දා තවත් ලස්සන වෙලා තියෙන්නේ. ඉතින් චූටිම චූටි කැවිලි මේසේ තමයි මේ. සුබ අවුරුද්දක් වේවා. හැමදාම හොඳින් ඉන්න ලැබේවා. ඒක උතර කියන්නේ. හරි අම්මා. සුබ අවුරුද්දක් වේවා. නිදුක් නිරෝගී සුව සම්පන්න ලෙඩේ සුවය. කොයින්ද මෙයාට ගන්න වීඩියෝ එකට? එන්න බා එන්න. අකිලි පස්සෙන්. එන්න පොඩි කාරණා දෙන්න පොඩ්ඩක් දෙන්න. මුදුවා නැකකට කාව මොකද දෙන්න නැහැ. Sebentar kita tahu ni. Ami kata, abu katakan. Apa kalah ya apa yang kalah? Sebalu tahun dah viva. Benar. Sebalu tahun dah viva. Sebalu tahun dah viva. Aku kok sekarang dia mana ada? Oh, apa yang mau kita ada? Nah, itu lah. Apa anda bayar? ඉතින් ඇත්තම කිව්වොත් කිරිබත් එකයි කොකිස් එක නම් මාරම රහයි ලුණු මිරිස් එක්ක කෑවහම ඉතින් අනිත් කැවිලි ටික නම් ඇත්තම කිව්වොත් දුකයි කියන්න කඩෙන් ගත්ත ඒවා කිසිම රහක් නැහැ. අනිත් සැරේ නම් කොහොම හරි කරලා ගෙදරම හදා ගන්න ඕනේ. ඉතින් අවුරුදු දවසෙන් පහුවෙනිදා තමයි අපිට හොඳ කෑම වේලක් කන්න උමනා කියලා හිතුවේ. මොකද අවුරුදු දවසේ වෙලාවක් තිබ්බේ නැහැ. දවල් වරුවේ ওই ටික ඔක්කොම කරාට පස්සේ ඉතින් අපි ඊළඟ දවසේ 15 වෙනිදා මායි අම්මයි දෙන්නම එකතු වෙලා රහම රහ ලම් ප්‍රයිස් එකක් හැදුවා. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ අලුත් අවුරුද්ද මේ විදිහට ගෙවිලා ගියේ. ඉතින් මේ වෙනකම් වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැම දිනාටම ගොඩක් ආදරෙයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැම දිනාටම චාෝ ආදරෙයි.